Jackson ඉතින් ඒකේ කොනක ඉන්න කෙනෙක් ලොකු ඉතින් hari ඉතින් මුලින්ම hey guys welcome to my vlog අද vlog එක ගොඩක් රෑ පටන් ගන්න උනේ මොකද උදේත් වැඩ දැනුත් එකක් හරි ඇත්තම කිව්වොත් මුලින්ම මොකද කියන්නේ දඩයිම movie එකේ reaction කෙලිම දෙන්නම් film එකේ නම් කොහොමද ඔයාලා මේ වීඩියෝ බලද්දි රිලීස් වෙලා ඒ සවුලන්නේ නැහැ ඇත්තම කිව්වොත් film එකේ ඒත් මම ගොඩාම ඩීටේලින් කියන්නේ කොහොමද මොකද රිලීස් වෙච්ච ගමන් කියලා හරියන්නේ නැහැ නේ ඒක නිසා කියන්න පුළුවන් දඩයිම movie එකට කනෙක්ට් වෙලා තමයි මේක තියෙන්නේ කියන්න පුළුවන් සීක්වල් කියලා කියන්නත් පුළුවන් කොහොම හරි ජැක්සන් ඉතින් ඒකේ කොනක ඉන්න කෙනෙක් ලොකු ඉතින් සෑහෙන සතුටුයි ස්පෙෂලිම තියේටර් එක දකිද්දි ඒක තමයි මුලින්ම මට කියන්න තියෙන්නේ සෑහෙන සතුටුයි ඒ වගේම ස්වර්ණ මෑම් වව් මේකයි ඒ අපිට අපි මේ වයසේදී අපිට ඉතින් අපේ අම්මලා තාත්තලා
කාලේ දැක්ක ලෙජන්ඩ්ස්ලා අපිට මේ වයසෙත් බලන්න පුළුවන් වුණා ඉතින් සෑහෙන සතුටුයි කියන්නේ ඒකයි ඉතින් ඉතින් ඒක ස්පෙෂල් සතුටුයි ෆිල්ම් එක ගත්තොත් ඒ ෆිල්ම් එක සෑහෙන හොඳයි ස්ටෝරි එකේ තියෙන වෙනමම කෙනෙක් පොයින්ට් එකක් තියෙන ඒ පොයින්ට් එකට තමයි දිගටම ඇදගෙන යන්නේ එන්ඩ් එක මම පොඩ්ඩක් කට අරන් හිටියා මොකක්ද උනේ කියලා. ඒ කියන්නේ හිතුවේ මම මේක නෙමෙයි අන්තිමේ උනේ මේක නෙමෙයි මේ නිසා හොඳයි අතන කිව්වොත් ඒක වෙනස් කියන්නේ ඒ ත්‍රිලර් එක ඒ ෆ්ලෝ එක දිගටම ගියා. ඒ කියන්නේ මිදෙන්න දුන්නේ නැහැ ෆ්ලෝ එක. ඒ විදිහට දිගටම ගියා ෆ්ලෝ එක. ඒ වුණාට පොඩි නිකන් ස්ට්‍රෙච් වුණා කියන්නත් බෑ. කියන්නේ අර ඒක වැඩි කියන්නත් බෑ නිකන් අර මට එක්ස්පෙක්ටේෂන් එක බලන් ඉන්න මොකද එන්න එක වෙන්නේ එක්ස්පෙක්ටේෂන් එක. ඒක ටිකක් නිකන් දිග්ගැස්නාටත් මන්ද ඒ ෆිල්ම් එකේ නෙමෙයි. අර නිකන් තියෙන පොඩි නිකන් ටිකක් හරි මදිකමක් හරි නැත්තම් පොඩ්ඩක් තව ටිකක් සැර වෙන්න තිබුණා වගේ දෙයක්. පොඩ්ඩක් පොඩි ස්පයිසි ගතියක්. මං කියෝ වගේ ස්පයිසි ගතිය පොඩි එකක් නිකන් තිබ්බන සමායට එහෙම තිබ්බනම් මරු කියලා හිතුණා. ඒක නැතුණත් ප්‍රශ්න නැහැ. අපි පර්ෆෝමන්ස් ගත්තොත් මුලින් මියුසික් ගැන කියන්න ඕනේ. මියුසික් නදීක ගුරුගේ සර් දීලා තිබ්බේ. ඒකට මම සෑහෙන ඉම්ප්‍රෙසිව් සෑහෙන්න. ඒක තියෙන songs දෙකක් පයින්ට තිබ්බා. දෙකක් තියෙනවා. ඒ වගේම මියුසික් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක සෑහෙන හොඳයි. ඉතින් එනම එක ඉම්ප්‍රෙසිව් සෑහෙන. ඒක මට හිතුණා තව BGM එක තව දිගට තියෙන්න තිබ්බයි කියලා හිතුණා. සම්බත් අයියා මේ ඉන්නේ. මොකද සෙට් එක. ඉතින් මොකක් කර කියන්නේ ෆිල්ම් එක. ෆිල්ම් එක හොඳයි. අපි ඉදිරියේදී හොඳ විස්තරයක් ඒක නදක්නන්න. අපි හම්බෙමු ඉදිරියේදී තවත් වැඩසටහනකදී හම්බෙමු. A few moments later. performance ගැන කිව්වොත් එම ඉස්සෙල්ලා කිව්වා වගේ දැක්සන්ස්ගේ නම් සෑහෙන ඉම්ප්‍රෙසිව් සෑහෙන ආසයි. ස්පෙෂලිම දකින්න ඔයාලත් එහෙම වෙයි. ස්වර්ණ මෑම්ගේ එක පාට වෙනස් වෙන හැටි කියන සාමාන්‍ය හරිම ලස්සනට හුරු බූටි විදිහට ඉන්න එක පාට වෙනස් වෙන විදිය ඒක මාර ඉම්ප්‍රෙසිව් ඒ වගේම අකිල සර් ගැන කිව්වොත් එහෙම අර කියන්නේ ටිකක් මට දැනුණා. ඒ කියන්නේ දැන් කියන්නත් බෑ මොකද තාම පටන් ගත්ත මේ ස්ටාර්ට් එක විතරක් නිසා. එයා කියන පිටරට කියලා කියනවා පිටරට එක හිටියේ කැරක්ටර් එක අනුව. ඉතින් ඒකේ ඇක්සන්ට් එක ලංකාවට ආවම කොහොමද කියන එක පොඩ්ඩක් මට තේරුණා. ඒක පෙන්වන්න try කරේ. ඒ වගේම සහ නොදැනුවත්කම ඒකේම කුතුහලෙන් ඉන්න ගතිය ඒක තේරුණා මට සාමාන්‍යයෙන්. මං කියන්නේ ඒ කියන්නේ මකට හැබැයි හිතුණා මට තව ඊට වඩා යාර පුළුවන් කියලා. මොකද එයා දක්ෂයි. අපි ටීවී වල එහෙම සෑහෙන්න දකිනවා. මට හිතුණා තවත් යාර පුළුවන් කියලා. තව ඊට වඩා පුළුවන් කියලා මට හිතුණා. මොකද යාර පුළුවන් නිසා. ඒ නිසා ඒ වගේම මේරියන් ගැන කිව්වොත් මේ කියන්නේ මේන් ඇක්ට්‍රස් අකිලගේ ඔපොසිට් එකේ පෝස්ට් එකක් කිව්වොත් එයා සෑහෙන හොඳයි. ඒ කියන්නේ තියේටර් ස්ක්‍රීන් එක ගත්තොත් ස්ක්‍රීන් එකේ හරියම ලස්සනට ඉන්නවා. ඒ වගේම හොඳට කරා. ඒ කියන්නේ යාට ලැබිච්ච වෙලාවේ යාට ලැබිච්ච රෝල් එක හොඳටම කරා. මට දැනෙච්ච විදිහට ගොඩක් අය කැමති වෙයි. එයා කවුද කියලා හොයන්න බලයි අනිවාර්යෙන්. බලන්න ගිහලා අනිවාර්යෙන් තේරෙයි. හොඳයි. ඒ කියන්නේ සමහර ඒ කියන්නේ මං කියන්නේ මේක පර්ෆෙක්ට් හන්ඩ්. ඒ කියන්නේ නෙක්ස්ට් ලෙවල් කියලා කියන්නේ මේ හැම දෙයක්ම ඕවරෝල් හොඳයි ෆිල්ම් එක. බලන්න පුළුවන්. one time or two time watchable කියන්න පුළුවන්. ඒකයි. එහෙම ලොකු ඒ කියන්නේ මං කියන්නේ අර සමහර තැන් තිබ්බනම් මං ඉතල කිව්වා වගේ මට according to me මං දන්නේ අනිත් අයට කොහොමද කියලා තව හොඳ වෙන්න පුළුවන් කියලා මට හිතුණා ෆිල්ම් එක. තව හොඳ වෙන්න තිබ්බා කියලා ෆිල්ම් එක. ඒ කියන්නේ ඒ ස්ටෝරි එක මට තේරුණා. බලද්දි ස්ටෝරි එක තේරුණා මොකද්ද මේ කියන්නේ කියලා. ඒ තව ස්ට්‍රෝං වෙන්න තිබ්බ ස්ටෝරි එක නෙමෙයි පෙන්නපු ඉතින්. හැබැයි මේ කියන්නම දුවා. කැමරා ඇන්ගල් සහ නූතනත්වය කියන්නේ ප්‍රසන්ට් ටෙක්නොලොජීස් ඒ වගේම අර කැමරා ඇන්ගල්ස් ඒ වගේම ස්ටේබිලයිසේෂන් සෑහෙන ලස්සන. ඒ කියන්නේ මම මාර ඉම්ප්‍රෙස් වුණා එතනදී. ඒ කියන්නේ ඒ කැමරා ෂොට්ස් අල්ලලා තිබ්බ විදිය සිනමැටෝග්‍රැෆි
මාරයි මම ඒකර කියන්නේ හරිම මොඩර්න් ගතියක් දැනනවා සෑහෙන මොඩර්න් ගතියක් ඒක මම ස්පෙෂලි ඒකත් කියන්නේ තියෙන ප්ලස් පොයින්ට්ස් අපිට බලන්න ඒක මේ ෆිල්ම් එක බලන්න අපිට ප්ලස් පොයින්ට්ස් තියෙන මේවා තියෙන නිසා අපිට බලන්න අපි වියදම් කරන ටිකට් එකේ සල්ලි වේස්ට් වෙන්නේ නැහැ කියලා කියන්න පුළුවන් ප්ලස් පොයින්ට්ස් තියෙනවා ඒ වගේම වීක් පොයින්ට්ස් තියෙනවා ඉස්සෙල්ලා කිව්වා වගේ මේ දේවල් පුනානම් මරු කියලා කියන්නේ එන්හෑන්ස් වෙන්න තව සුපිරි වෙන්න මම කියන්නේ ඉතින් අන්න ඒකයි ඕවරෝල් සෑහෙන හොඳයි බලන්න අනිවාර්යෙන් ගිහලා ෆිල්ම් එක බලන්න එපා වෙන්නේ බලන්න ගිහලා ඒ වෙනම එක්ස්පීරියන්ස් එක ඉතින් හරි අද දවසේ අද මේ බ්ලොග් එකේ මේක තමයි මොකද බ්ලොග්ස් අද කීයක්ද විනීගියා දඩයිම ප්‍රීමියර් අදට ඔව් තව PS2 අද පාන්දර 4ට බලන්න පාන්දර 4ට බලන්න අම්ම වැරගත්තොත් මම ඉවරයි අනිවාර්යෙන් බයිනවට ඒ කියන්නේ ඒක කරගන්න කරන එක අපරාධයක් වෙන්නේ නැහැ මොකද මම ඊට පස්සෙත් වෙන පාන්දර වැඩක් කරන්නේ ඒ නිසා ඒක නිසා සපෝටිව් එක බලන එක ඔයාලා බලන්න බ්ලොග් එකක් බ්ලොග්ස් 3ක් ලේසි නෑ මම දන්නවා මට ලේසි නෑ විදි මාරන්න අද අතරින් දක් නෑ මාරු ඉතින් ඕවා තමයි මට ඕනේ ඉතින් කලාතුරකින් හම්බෙච්ච නම් සතුටුයි ඉතින් හැමෝට ගොඩක් ස්තුතියි නේද ලයික් කරන කමෙන්ට් එක ෂෙයා කරන ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන මගේ channel එක ඉතින් දැන් බ්ලොග් එක දාලා තියෙන ඇත්ති මම දන්නේ නැහැ ෂෙඩියුල් එක කොහොමද කියලා මොකද තාම එඩිට් කරලා නැති නිසා කොහමද 3ක් තියෙනවා please support me මම වෙනවා ආන්සියට please support me නෑ නෑ මේ මොන්නේ වාර කැමති නම් විතරක් බලන්න ඒ කිසිම බලකිරිල්ලක් නෑ